පුතේ මහන්සි වෙන්න තියෙන කාලේ හාන්සි වෙලා හාන්සි වෙන්න තියෙන කාලේ මහන්සි වෙන්න තියාගන්න එපා. ඔයාලා දන්නවද පුතේ වර්තමානයේ සාමාන්‍ය මිනිස්සෙක්ගේ උපරිම ආයු කාලය වෙන්නේ අවුරුදු 80ත් 90ත් අතර. එතකොට මේ අවුරුදු 80ත් 90ත් අතර කාලේ ඔයාලට ඉගෙන ගන්න තියෙන කොච්චර කාලයද කියලා දන්නවද? අවුරුදු 20ක් වගේ. කැම්පස් වලට ගියොත් එහෙම අපි අවුරුදු 24ක් විතර ගමුකෝ. එතකොට මේ අවුරුදු 24 ඔයා මහන්සි වෙන්නේ නැතුව, ඔයා කිසිම වැඩක් කරන්නේ නැතුව, උනන්දුවෙන් පාඩම් වැඩ කරන්නේ නැතුව ගියොත් එහෙම ඉතිරි අවුරුදු 60ම ඔයාලට වෙන්නේ මොකද්ද? ඔයාලට වෙන්නේ අනේ මහන්සි වෙලා හරියට දුක් විඳින්න, ඒ වගේම මහන්සි වෙලා හම්බ කරන්න. හැබැයි ඔයාලා මේ අවුරුදු 24 හොඳට මහන්සි වෙලා උනන්දුවෙන් කැපවීමෙන් ඔයාලා වැඩ කරොත් අනිවාර්යෙන්ම ඔයාලගේ අර අවුරුදු 60 ඉතාම යහපත් හොඳ ලයිෆ් එකක් ගත කරන්න ඔයාලට අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මට ඔයාලට කියන්න තියෙන්නේ මේ ඔයාලා මහන්සි වෙන කාලේ මිසක් හාන්සි වෙන කාලේ නෙවෙයි..